Hello friends, අදත් අලුත් මාලුත් ප්‍රේස් එකක් ඉගෙන ගමු. Not only but also. අපි අය මේ not only but also පාවිච්චි කරන්නේ. අපිට මොකක් හරි සිදුවීම් දෙකක් කියන්න තියෙනකොට දෙවනි සිදුවීම කලින් සිදුවීමටත් වැඩිය ගොඩක් පුදුම සහගත දෙයක් නම් අපිට පුළුවන් not only but also පාවිච්චි කරන්න. ඒ විතරක්ම නෙමෙයි මේ වගේත් වගේ ප්‍රකාශයක් කියන්න තමයි මේක පාවිච්චි කරන්නේ. උදාහරණයක් බලන්න. Jake not only sells fruits but also vegetables. මේ ජේක් කියන පුද්ගලයා පළතුරු විතරක්ම නෙමෙයි විකුණන්නේ. එයා එළවලුත් විකුණනවා. ඉතින් පළතුරු වෙලෙන්දෙක් විතරක්ම නෙමෙයි. එයා ඒ වගේම එළවලුත් වෙලෙන්දෙක්. ඉතින් මේ වගේ දෙයක් කියන්න තමයි අපි not only but also පාවිච්චි කරන්නේ. ඉතින් අපි උදාහරණ 20කින් මේක තවදුරටත් පැහැදිලි කරගෙන ඔයාගේ ලයිෆ් එකටම එකතු කරගමු. He is not only arrogant but also selfish. arrogant කියලා කියන්නේ උද්දච්ච මාන්නක්කාර කෙනෙක්ට. තමුන් ගැන ගොඩක් ලොකුවට හිතාගෙන ඉන්නේ. අන්න එහෙම කෙනෙක්ට තමයි arrogant කියලා කියන්නේ. selfish කියන්නේ කාටද? selfish කියලා කියන්නේ තමන් ගැන විතරක්ම හිතන ආත්මාර්ථකාමී කෙනෙක්ට. ඔව් උද්දච්ච මාන්නක්කාර වගේම ආත්මාර්ථකාමී කෙනෙක්. Cousin is not only rich but also famous. Rich and famous කියලා කියන්නේ cousin කියන කෙනා ධනවත් පුද්ගලයෙක් විතරක් නෙමෙයි. ඒ වගේම එයා famous කෙනෙක්. famous කෙනෙක් කියන්නේ ජනප්‍රිය කෙනෙක්. cousin සල්ලිකාරයෙක් විතරක්ම නෙමෙයි ජනප්‍රිය කෙනෙක්. cousin is not only rich but also famous. She was not only extremely intelligent but also very practical. Intelligent ඒ කියන්නේ බුද්ධිමත් උනාට වැඩක් නැහැ. අපිට ප්‍රායෝගික වෙන්න බෑ. ඇය ගොඩක් බුද්ධිමත් කෙනෙක් වෙලා හිට extremely intelligent කියලා කියන්නේ ගොඩාක් බුද්ධිමත් කියන එක. ඒ වගේම very practical හුඟක් ප්‍රායෝගික කෙනෙක් විදියට ඇය ජීවත් වුණා. Amal works not only quickly but also efficiently. quickly කියලා කියන්නේ දෙයක් ඉක්මනින් කිරීමේ හැකියාව. හැබැයි efficiently කියලා කියන්නේ ඉක්මනින් කරනවා වගේ නෙමේ දෙයක් නිවැරදිව කරන එක. සමහරු වැඩ ඉක්මනින් කරනවා හැබැයි හරියට කරන්නේ නැහැ. ඉක්මනින් හරියට කරන කෙනෙක් තමයි වටින්නේ. ඉතින් අමල් ඉක්මනින් වැඩ කරන කෙනෙක් විතරක්ම නෙමෙයි එයා කාර්යක්ෂම කෙනෙක්. අමල් works not only quickly but also efficiently. Tamali writes not only correctly but also neatly. මේ තමාලි කියන කෙනා correctly එහෙම නැත්නම් නිවැරදිවම ලියනවා. ඒ වගේම neatly කියලා කියන්නේ පිළිවෙලට ලියනවා කියන එක. ඉතින් නිවැරදිව විතරක් ලියලා වැඩක් නෑනේ පිළිවෙලටත් ලියන්න ඕනේ. මෙයා ඒ දෙකම කරනවා. Tamali writes not only correctly but also neatly. තමාලි නිවැරදිවම ලියනවා වගේම පිළිවෙලටත් ලියනවා. He worked not only hard but also carefully. මෙතනත් එහෙම කතාවක් තියෙන්නේ. අපි ගොඩක් මහන්සි වෙලා වැඩ කළාට වැඩක් නෑ. අපි ප්‍රවේශම් සහගතව careful දෙයක් කරන්නේ නැත්තම්. ඔහු මහන්සි වෙලා වැඩ කරනවා විතරක්ම නෙමෙයි. ඔහු ප්‍රවේශමෙනුත් වැඩ කරනවා. He worked not only hard but also carefully. She is not only a novelist but also a poet. novelist කියලා කියන්නේ නවකතා ලියන කෙනාට. ඉතින් she නිසා නවකතාකාරියක් වෙනවා. ඒ වගේම poet කවි ලියන්නියක්, කවි කතුවරියක් වෙනවා. she is not only a novelist but also a poet. Shakespeare was not only a writer but also an actor. Shakespeare කතුවරයෙක් විතරක්ම නෙමෙයි නළුවෙක්ද වෙලා හිටියා. He is not only studies hard but also works well. ඔහු මහන්සි වෙලා ඉගෙන ගන්නවා විතරක් නෙමෙයි හොඳින් වැඩ කටයුතුත් කරනවා. She not only plays well but also writes music. ගොඩක් අයට ගීත ලියන්න බෑ. ගීත ගායනා කරන්න වාදනය කරන්න පුළුවන්. හැබැයි මෙයාට මේ දෙකම පුළුවන්. ඇයට පුළුවන් හොඳින් වාදනය කරන්න. ඒ වගේම ගීත ලියන්නත්. She not only plays well but also writes music. He not only speaks English but also French. ඔයාට භාෂා කිහිපයක් කතා කරන්න පුළුවන්ද? කමෙන්ට් කරනවා කතා කරන භාෂා ටික. ඉතින් මෙතන කියන්නේ ඔහු කතා කරන්නේ ඉංග්‍රීසි විතරක්ම නෙමෙයි ඔහුට ප්‍රංශ භාෂාවත් කතා කරන්න පුළුවන්. He not only speaks English
but also French. The robbers not only took his money but also laid into him. මොකක්ද මෙතන තියෙන්නේ? හොරුවාහම හොරකම් කළා විතරක් යන්නේ නැහැ. ගෙදර අයිතිකාරයාට පහර දීලත් යනවා සමහර වෙලාවට. ඉතින් මෙතන පහර දීලා යන එකට තමයි laid into කියලා කියන්නේ. ඉතින් හොරු මුදල් හොරකම් කළා විතරක් නෙමෙයි. ඔහුට පහර දීලත් තිබුණා. The robbers not only took his money but also laid into him. She not only entered the competition but also won it. සමහරු තරඟවලට සහභාගී වෙලා දිනන්නේ නැහැ. හැබැයි මෙයා තරඟයට සහභාගී වෙලා දිනලත් තිබුණා. She not only entered the competition but also won it. He not only read the book but also remembered what he read. මෙහෙම අය දැකලා තියෙනවද? දෙයක් කියවුවාම ඒක හොඳින් මතකයේ තියෙනවා. ඉතින් මෙතනක් තියෙන එහෙම කතාවක්. ඔහු පොත කියවලා විතරක් නෙමෙයි තිබුණේ. ඔහුට පොතේ තිබ්බ දේවල් මතකයේ පවා තිබුණා. He not only read the book but also remembered what he read. He not only writes his own plays but also acts in them. play කියලා කියන්නේ මෙතෙන්දී නාට්‍යවලට ඔහුගේ නාට්‍ය ලියනවා විතරක් නෙමෙයි ඒ නාට්‍යවල ඔහු රංගපානවත් එක්ක. He not only writes his own plays but also acts in them. The car not only is economical but also feels good to drive. economical කියලා කියන්නේ අඩු ඉන්ධන ප්‍රමාණයකින් වැඩි කාර්යක්ෂමතාවයක් තියෙනවා කියන එක. ඉතින් එහෙම කාර් සමහර වෙලාවට අපිට පදවන්න අමාරු වෙන්න පුළුවන්. හැබැයි මේ කාර් එක එහෙම නෙමෙයි. ඒක economical කාර් එකක්. ඒ කියන්නේ කාර්යක්ෂම ධාවනය කරන්න පුළුවන්. ඒ වගේම බොහොම පහසුයි පදවන්න. The car does not only economical but also feels good to drive. He is not only poor but also unemployed. ඔහු දුප්පත්. සමහර දුප්පත් අය ඉන්නවා දුප්පත් විතරක් නෙමෙයි එයා රැකියාවක් කරන්නෙත් නැහැ. ඉතින් මෙතන තියෙනෙත් එහෙම කතාවක්. ඔහු දුප්පත් විතරක් නෙමෙයි ඔහුට රැකියාවකුත් නැහැ. රැකියාව විරහිත කෙනෙක්. He is not only poor but also unemployed. Not only you but also I am planning to go. මේ not only කියන එක මැදට විතරක් නෙමෙයි. මුලට දාලා කියන්නත් පුළුවන්. මුලට දාලා කියන්නේ මෙන්න මේ විදියට. ඔයා විතරක් නෙමෙයි මමත් යන්න සැලසුම් කරමින් ඉන්නේ. අපි හිතමුකෝ trip එකක් කියලා. Not only you but also I am planning to go. Not only was it raining all day at the wedding but also the band was late. අපි කියන්නේ කරදර ගොඩක් එකට එනවා කියලා මේ වෙඩින් එකට දවස පුරාම වැහැලා තිබ්බා වගේම බෑන්ඩ් එකත් පරක්කු වෙලා ඇවිල්ලා තිබ්බේ. Not only was it raining all day at the wedding but also the band was late. Not only will they paint the outside of the house but also the inside. එයාලගේ එළිය විතරක් නෙමෙයි outside කියලා කියන්නේ ගෙයින් එළියේ එළිය විතරක් නෙමෙයි ඇතුළත එයාලා තීන්ත ගායි. Not only will they paint the outside of the house but also the inside. Guys, next video එකෙන් ආපහු හම්බෙමු. එතකන් ගිහින් එන්නම්. හැමෝටම good luck. හැමෝටම goodbye.